ඕනෑම විනාශයක්, ඕනෑම පරාජයක්, ඕනෑම දැරිසිත් වේදනාවක් තුළ ජයග්‍රහණය, සාර්ථකත්වය, සතුට කැඳවාගෙන ලබන සර්වසාර බීජ 100,000 ගණනක් රැඳී ඇත්තේය. අයිවන්දරුවනේ, අනාරක්ෂිත සෞඛ්‍ය තත්ත්වයේ හේතු කොටගෙන ඔබේ අධ්‍යාපනික වැඩසටහන සියල්ල එක් මුල්ලකට තල්ලු වී යද්දී ඔබ නිවසට සීමා වී සිටිද්දී ඔබේ ජීවිතයේ සාර්ථකත්වය උදෙසා, ඔබේ විවාහ අරමුණු ඉටු කර ගැනීම උදෙසා අප විසින් ගෙනෙනු ලබන පාඩම් මාලාවක තවත් වැදගත් එක් විෂය ඒකකයක් කෙරෙහි අපි අද අවධානය යොමු කිරීමටයි බලාපොරොත්තු වෙන්නේ. උසස් පෙළ විභාගයේ එක පත්‍රයේ පළමු ප්‍රශ්නය. ඒ පළමු ප්‍රශ්නය අනිවාර්යයි. ඒ අනිවාර්ය ප්‍රශ්නයේ තුන්වෙනි කොටස හේවත් ඒ කොටස කේන්ද්‍රගත කරගමින් සම්පාදනය වන නූතන පද්‍ය සංග්‍රහයේ එන කාව්‍ය නිර්මාණයක් රසාස්වාදනය කිරීමේ අවස්ථාව ඔබට උරුම වන බව අපි දන්නවා. මේක ඔබේ විභාගයේ තීරණාත්මක සාධකයක් බව සිහිය තියාගන්න. විශේෂයෙන් බොහෝ වේලාවල් වලට උසස් පෙළ විභාගයේ විචාර ප්‍රශ්න වලට පිළිතුරු ලිවීමේ හැකියාව බොහෝ දරුවන් තුළ පැවතියද ඒ කාර්ය නිර්මාණයක් රසාස්වාදනය කිරීමේදී ඇතිවන ගැටලු, ප්‍රායෝගික ගැටලු ඕනෑ තරම් විභාග පිළිතුරු පත්‍ර පරීක්ෂා කිරීමේදී පැහැදිලි වෙනවා. ඒ නිසා අපි ඔබට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා අද නූතන පද්‍ය සංග්‍රහයේ කාව්‍ය නිර්මාණයක් රසාස්වාදනය කිරීමට අවශ්‍ය කරනා වූ පදනම ඔබට සපයන්නයි සූදානම් වෙන්නේ. ඒ කාව්‍ය නිර්මාණයක් රසාස්වාදනය කිරීමේදී අප විසින් අනුගමනය කළ යුතු පියවර 4ක් තියෙනවා. ඒ පියවර 4 අංක 1 නිර්මාණකරුවාගේ අරමුණ හෙවත් පරමාර්ථය කුමක්දයි සොයා ගැනීම. නිර්මාණකරුවාගේ අරමුණ හෙවත් පරමාර්ථය සොයා ගන්නා තෙක් කිසිවෙකුට කිසිම ආකාරයකින් රසයක් නම් ලද නොහැකිය. නිර්මාණකරුවාගේ අරමුණ හෙවත් පරමාර්ථය පසක් කර ගන්නා තෙක් කිසිවෙකුට කිසිම ආකාරයකින් රසයක් නම් ලද නොහැකිය. එහෙනම් දරුවනේ, ඔබේ කාව්‍ය නිර්මාණය රසාස්වාදනය කිරීමට ඔබට හැකි වුණා නම්, හැකි වුණේ ඔබ නිර්මාණකරුවාගේ අරමුණ හෙවත් පරමාර්ථය පසක් කරගත් නිසා. ඔබට කාව්‍ය නිර්මාණයක් සේවනය කරලා ඒ කාව්‍ය නිර්මාණයේ රසඥතාවයක් ඔබට නොදැනුනේ නම් ඒකට හේතුව පුතේ නිර්මාණකරුවාගේ අරමුණ හෙවත් පරමාර්ථය ඔබට ගෝචර කරගන්න බැරි වෙච්ච නිසා. ඒ නිසා කාව්‍ය නිර්මාණ රසාස්වාදයේ පළමු පියවර නිර්මාණකරුවාගේ අරමුණ හෙවත් පරමාර්ථය කුමක්දයි සොයා බැලීම. අංක 2 දෙවෙනි පියවර එම නිර්මාණකරුවාගේ අරමුණ වැදගත්ද? කාව්‍ය නිර්මාණ ක්ෂේත්‍රයට පෙළඹෙන්නා වූ නිර්මාණකරුවන් නොවැදගත් කාව්‍ය නිර්මාණද සිද්ධ කරන බව අපි දන්නවා. අපිට ලැබී තිබෙන කාව්‍ය නිර්මාණය වැදගත් එකක්ද නොවැදගත් එකක්ද කියන කාරණාව අපි තක්සේරු කරගන්නට ඕනේ. ඒ වැදගත් කාරණාවක් නම් එමගින් කලාවේ ආනන්දයත් ප්‍රඥාවත් දෙකම වර්ධනය වෙනවා නම් ඒ වැදගත් උත්සාහයක් වශයෙන් අපට දකින්න පුළුවන්. ජීවිතයේ උදෙසා තැන්පත්ව පවතිනා වූ ගැඹුරු දෙයක් තියෙනම් ඒක වැදගත් උත්සාහයක් වශයෙන් අපෙන් නම් කරන්නට පුළුවන්. එසේ නොවේ නම් අපි නොවැදගත් නිර්මාණයක්සේ අපි තක්සේරු කරනවා. ඔබේ විශේෂ අන්තර්ගත නූතන පද්‍ය සංග්‍රහයේ එන සියලුම කාව්‍ය නිර්මාණ පිළිබඳ අදහසක් පොදුවේ මතක තියාගන්න. ඒ කාව්‍ය නිර්මාණවල අරමුණ හැම එකක්ම වැදගත් අරමුණ සහිත කාව්‍ය නිර්මාණ අපේ විශේෂ එකතු කරගෙන තියෙනවා. එහෙනම් නොවැදගත් කියන කාරණාව අපි දැන් කපා හරිමු. මන්දියක් අපේ නිර්දිෂ්ට කෘතියේ එන සියලුම කාව්‍ය නිර්මාණ අරමුණු වැදගත් ඒවාම නිසා. හතරවෙනි කාරණාව තමයි මේ නිර්මාණකරුවාගේ වැදගත් අරමුණ ඉටු කර ගැනීමේදී නිර්මාණකරුවා විසින් උපයෝගී කරගන්නා ලද කාව්‍ය උපක්‍රම මොනවාද? අපි දන්න ඕනෑම අරමුණක් ඉෂ්ට සිද්ධ කර ගැනීමේදී ඒ අරමුණ සාධනය කිරීම සඳහා අනිවාර්යයෙන්ම අවශ්‍ය වන වැදගත්ම දේ තමයි උපක්‍රම. කාව්‍ය නිර්මාණකරුවා ස්වකීය නිර්මාණ චින්තාව රසිකත්වයේ විත ගෝචර කරවීම උදෙසා, රසඥතාවය උදෙසා, පිළිගැනීම උදෙසා නිර්මාණකරුවා උපයෝගී කරගන්න ද කාව්‍ය උපක්‍රම මොනවාද කියලා 4 වෙනියට අපි විමසන්නට ඕනේ.
මේ තුන්වෙනි කාරණා හතරවෙනි කාරණා පුතේ නිර්මාණකරුවාගේ වැදගත් කාව්‍ය නිර්මාණයේ උපක්‍රම භාවිතා කරමින් සාර්ථක කරගත්තාද අසාර්ථක වුණාද? නිර්මාණකරුවාගේ අරමුණ ඉටු වුණා නම් සාර්ථකයි. ඉටුනේ නැත්නම් අසාර්ථකයි. සමහර විටක සාර්ථක අසාර්ථක භාවයේ අතරමඟ නතර වෙන කාව්‍ය නිර්මාණද දැකිය හැකියි. එහෙමනම් ප්‍රසාර කරගන්න ඕනේ, තීරණය කරගන්න පුතේ නූතන පද්‍ය සංග්‍රහයේ එන කාව්‍ය නිර්මාණය රස වින්දනය කිරීමේදී මේ පොදු මූලධර්ම කීපය අනුගමනය කළොත් කාව්‍ය නිර්මාණ රස වින්දනය කිරීමේ භාග්‍ය අවස්ථාව ඔබට උරුම වෙනවා. මේ වගේ ආකාරයට මූලධර්ම ටික උපයෝගී කරගෙන කාව්‍ය නිර්මාණයක් රසඥතාවයක් රස වින්දනයක් අපි මනසින් සිදු කරායේ උපකල්පනය කරමු. ඒ විභාගයේදී අපිට ඒ දැනුණ රසය ලියා දැක්වීමක් අවශ්‍ය වෙනවා. ඒ ලියා දැක්වීමක් සඳහා අපිට සිද්ධ වෙනවා ඡේද පහකින් යුක්ත පිළිතුරක් සකස් කිරීමට. ඡේද පහකින් යුක්ත පිළිතුරක් සකස් කරගන්නකොට කොහොමද ඡේද පහ සම්පාදනය වෙන්නේ? ඡේද පහ සම්පාදනය වෙන ආකාරය මම සඳහන් කළා. පළමු ඡේදය, දෙවන ඡේදය, තුන්වන ඡේදය, හතරවෙනි ඡේදය, පස්වෙනි ඡේදය. නූතන පද්‍ය විචාරයක් ලිවීමේදී ඡේද පහයි, නූතන පද්‍ය රසාස්වාදයක් කිරීමේදී ඡේද පහයි. ඒ ඡේද පහ කොහොමද වෙන් කරගන්නේ? මෙන්න වෙන් කරගන්න ආකාරය. පළමු ඡේදයේදී මෙන්න මේ වගේ කරුණු කීපයක් අපි අන්තර්ගත කරනකොට පළවෙනි ඡේදය අපිට සාර්ථක කරගන්නට පුළුවන්. හොඳ ප්‍රවේශයක් ලබා ගන්නට පුළුවන්. මොකක්ද මේ ප්‍රවේශය? අපි පළමු ඡේදයේ පළමු ආරම්භයේදීම කවිය යන කුමක්ද කියලා අර්ථකථනයක් ඉදිරිපත් කරලා අපි නූතන පද්‍ය පිළිබඳව සෛද්ධාන්තික කරුණු දන්නවා කියන කාරණා පළ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් අදාළ කාව්‍ය නිර්මාණයේ කවියා කවුරුද? ඒ කවියා පිළිබඳ කෙටි විවරණයක් අපට දක්වන්නට පුළුවන්. ඊට පස්සේ නිර්මාණකරුවාගේ අරමුණ මෙතන අපි හොයාගත්තා. ඒ අරමුණේවත් පරමාර්ථය මොකක්ද කියලා අපි සඳහන් කරනවා. ඊට පස්සේ අරමුණේවත් පරමාර්ථය සඳහන් කරගෙන ඊට පස්සේ අපි එකතු කරගෙනවා අරමුණේවත් පරමාර්ථය වැදගත් කියලා සොයා බලනවා. මේ කරුණු කීපේ එකට පෙරගස්වා ගන්නා විට පළවෙනි ඡේදය අපිට පෝෂණය කර ගන්නට පුළුවන්. මොනවද පළවෙනි ඡේදේ කාරණා? කවියා කොමන්ද? කවියා කවුරුන්ද? අරමුණේවත් පරමාර්ථය කොමන්ද? වැදගත්ද? මේ කාරණා හතර පළවෙනි ඡේදයේ දානකොට පිළිතුරු පත්‍ර පරීක්ෂකවරයාට වැටහෙනවා ඔබ කවිය ගැන දන්නවා, කවියා ගැන දන්නවා, ඒ වගේම කාව්‍ය නිර්මාණ කරන අදාළ වන නිර්මාණයේ අරමුණ පරමාර්ථය හඳුනාගෙන තියෙනවා. ඔබ ලෑස්ති වෙන්නේ එක සාර්ථකද අසාර්ථකද යයි බැලීමට බව පිළිතුරු පත්‍ර පරීක්ෂකවරයාට ඉතා පැහැදිලිව ඔබ පිළිබඳ වැටහීමක් ඇති වෙනවා. මෙන්න මේ විදිහේ පළවෙනි ඡේදයක් අපි ආකර්ෂණයේ පිස යොදාගත්තොත් අපිට පුළුවන්කම ලැබෙනවා මේ සාර්ථකත්වය පළ කරගන්න. ඔබට විභාගයට යන්නට පෙර මේ කෙටි කාලයක් නිසා විද්‍යාශිෂ්ඨ දරුවන්ට කෙටි උපක්‍රමයක් කියන්නම්. විභාගයට යන්නට පෙර මේ විදිහේ ඡේදයක් ලියන්න හොඳින් පුරුදු වෙලා යන්න. ඔබට ලැබෙන කාව්‍ය නිර්මාණය අනුව මෙන්න මේක වෙනස් කරගත්තා. ඔබට ලැබෙන්නේ අඳුර අපේ දුක නිමාවේ කාව්‍ය නිර්මාණය නම් ඔබට තියෙන ආරමුණ ලියන්න. ඔබට ලැබෙන්නේ රන්තැටියක කඳුළු නම් ඔබට තියෙන්නේ අරමුණේවත් පරමාර්ථය කියලා ලියන්න. මේ විදිහට පළමු ඡේදයක් ලිවීමේ හුරුව හදාගෙන යන්න. ඒක උපක්‍රමයක් වශයෙන් පාවිච්චි කරන්න. ඒක ඉගෙනීමට හොඳ ක්‍රමයක් නෙවෙයි, විභාගයේ ළඟ එන නිසා මේක උපක්‍රමයක් වශයෙන් භාවිතා කරන්න අපිට හැකියාවක් තියෙනවා. හොඳයි. අපි ලෑස්ති වෙන්නේ මේ විභාගයේ කේන්ද්‍ර කරගෙන 2020 විභාගයේ කේන්ද්‍ර කරගෙන 2020 විභාගයේදී නොලැබුණා 21 හෝ ළඟින් විභාගයකදී කේන්ද්‍රගත විය හැකි යයි සිටින කාව්‍ය නිර්මාණයක් ඔබ කෙරෙහි ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වේ. දයාසෙන් ගුණසිංහයන් විසින් නිර්මාණ කරන බඳුන් කරන ලද රන් තැටියක කඳුළු කාව්‍ය නිර්මාණය අපි රස වින්දනයේට බඳුන් කරගන්නවා. රන් තැටියක කඳුළු කාව්‍ය නිර්මාණය රස වින්දනය කරන්න මේ පියවර අපි අනුගමනය කරන්නට ඕනේ. නිර්මාණකරුවාගේ අරමුණේවත් පරමාර්ථය කුමක්ද කියලා පසක් කරගන්න ඕනේ. අපි අරමුණේවත් පරමාර්ථය පසක් කරගනිමු. තමන්ගේම ලෙයින් සුජාත කිරි කැටියා මලවුන් අතරට එක් වෙලා
තමන්ගේ ජීවිතය හා ඒකාත්මික වශයෙන් බැඳී සිටි ප්‍රියාවිය තම දරුවා ප්‍රසූත කරන්නට ගොසින් ජීවිතයක් මරණයක් අතර පොර දෙබරීමක නිරත වන නිමේෂයක තමන්ගේ ප්‍රියාවියටද නොදන්වා තමන්ගේ අලුත් උපන් බිලිඳා තමා අතින්ම මිහිදන් කිරීමට සිදුවුණු නිමේෂයක පියෙකුගේ හද ගැහෙන රාවය පියෙකුගේ දුක වේදනාව කඳුල සංතාපේ අඳුරය විවරණය කිරීම දයාසේන ගුණසිංහයන්ගේ අරමුණේවත් පරමාර්ථය වුණා. එහෙනම් අපිට හරි පැහැදිලි රන් තැටියක කඳුළු කාව්‍ය නිර්මාණ තුළින් ඉදිරිපත් කිරීමට බැහැ යම් දරන්නේ පීතෘත්වයේ ලැබෙදියාවක් පීතෘත්වයේ ලිංගතුකම ආදරබර පියෙකුගේ දුක වේදනාව කඳුළ සංතාපය තමාගේ ලේන්ස් ජාත කිරිකැටියෙකු අකල් මරණයට බඳුන්වූ අවස්ථාවක පියෙකුගේ හද ගැහෙන රාවය නිර්මාණකරුවා පත්තිරු මත සනිටුවන් කරන ආකාරය පැහැදිලි වෙනවා. අරමුණ ඒවත් පරමාර්ථය පැහැදිලි. වැදගත් අතිශයින් වැදගත්. ඒ වැදගත් වෙන්නේ ඒ බඳු තත්වයකට පත් වුණු පියෙකුව කොතනද වාසය කරන්නේ? ඒ බඳු තත්ත්වයට පත් වූ පියාගේ හද ගැහෙන රාවයේ රසිකයින් වන අපට රාව ප්‍රතිරාව කරගන්නට පුළුවන්කම ලැබෙනවා නම් අපි සහෘදයින් බවට පත් වෙනවා. ඒ සහෘදත්වය අපිට උරුම වෙනවා. මොකද සහෘදයා කියලා කියන්නේ? සහෘදයා යන සමාන හදවතක් ඇති කෙනා. මේ කාව්‍ය නිර්මාණයේ තමන්ගේ දරුවා වෙනුවෙන් කඳුළු සරන්නා වූ පියාගේ හදවතට සමාන හදවතක් අපිට තියෙනවා නම් අපි සහෘදය වෙනවා. සහෘදය වෙන ඕනම කෙනෙකුට හරි ලේසි රසිකයෙක් වෙන්නට. අපි බලනවා ඒ නිර්මාණයේ වැදගත් කියලා. ඊට පස්සේ බලනවා මොනවද කාව්‍ය උපක්‍රම කියලා. ඊට පස්සේ සාර්ථකයිද අසාර්ථකයිද කියලා විමර්ශනය කරනවා. එමනම් අපි මුලින්ම විමර්ශනයට බඳුන් කරගත්තේ නිර්මාණකරුවාගේ අරමුණ මොකක්ද කියලා. ඒ නිර්මාණකරුවාගේ අරමුණ දැන් අපිට පැහැදිලි. අපි බලමු තමන්ගේ ලේන් සුජාත කිරිකැටියා උපන්වීම මියගිය නිමේෂයේ දරුවා ප්‍රසූත කරන්නට ආත්ම පරිත්‍යාගයෙන් කැප වූ බිරිඳ තවමත් ජීවිතයක් මරණයක් අතර පොරබදද්දී තමන්ගේම දරුවා මිය පරලොවගේ නිමේෂයක තමන්ගේම සොරකින් තමන්ගේ දරුවා තමන්ගේ ප්‍රියාවියටත් නොදන්වා මිහිදන් කිරීමට සිදුවන පියෙකුගේ හද ගැහෙන රාවය කෙතරම් නම් එකක් දෙන වග අපි පසක් කරගනිමු. දයාසේන ගුණසිංහයන් තමන්ගේ නිර්මාණය ආරම්භ කරන්නේ එකී පියෙකුගේ හද ගැහෙන රාවය වඩාත්ම රසිකත්වයට දැනෙන විදිහට. මා පමණි ඔබ කැටුව ආවේ මමද යමිදියෙන්නේ මොහොතකින් සඳකේ විතනියට රන් තැටිය පුරවා කම්වි සොහොන් බිමට යන ලද්දේ තාත්තා පමණයි. සොහොන් බිමට යන ලද්දේ තාත්තා පමණයි. තමන්ගේ දරුවාගේ මව මේ අසුබදායි ආරංචිය සැද කරගන්න තරමට කායික මානසික නිරෝගී තත්වයක නැහැ. ඒ බඳු තැනකදී තමන්ගේ ප්‍රියාවියට සඟවා මේ උපන් දරුවා මිහිදන් කිරීමට තාත්තා කෙනෙකුට සිදු වෙලා තාත්තා තනියමයි මේ ගමනට ආවේ. එනනම් දුකින් හෝ අම්මා ඉන්න ඕනේ ගමන. ඒ අම්මා තාමත් අවිනිශ්චිත තත්වයක. ඒ නිසා අම්මා එක්ක ඉන්න ඕනේ ගමන ඒ තමන් තනිව ආවා කියන කාරණාව මා පමණි. තමන්ගේ හදවතේ ඇති තනිකම, තමන්ගේ හදවතේ ඇති ශෝකය, තමන්ගේ තනිකමේ මෝසරකම මා පමණි කියන වදන තුලින් දයාසේන ගුණසිංහයන් අපේ හදවතට සංනිවේදනය කරලා අවසයි. මා පමණි ඔබ කැටුව ආවේ මමද යමිදියනියනි. තාත්තා යන්නටයි ලෑස්ති. කිසිදාක තමන්ගේ දියණිය අතහැර නොයන්නට හිතාගෙන හිටපු තාත්තාට අනපේක්ෂිත විදියට තමන්ගේ දරුවා මිහිදන් කරලා මේ සොහොන් බිමින් එපිටට යන්නට තාත්තා සිද්ධ වෙනවා. ඒක හදවතට එකඟවගත් තීරණයක් නොවේ. මමද යමිදියනි. අනේ පුතේ මට උඹෙන් වෙන් වෙලා යන්න සිද්ධ වෙනවා.
මට ඔබ ගැන ගොඩක් කනගාටුයි. දැන් මට බලන්න වෙනවා පුතේ උඹේ අම්මා ගැන. ඒ නිසා මට තවත් උඹට වැඩි කාලයක් රැඳිය හැකි. ඒ නිසා පුතේ මම යන්නයි ලෑස්ති. මම කියාට පුතේ උඹ තනි වෙන්නේ නැහැ. මම යන්නම් අම්මා ළඟට. උඹ තනි වෙන්නේ නැහැ. උඹේ තනි නොතනියට සබහාදහම උඹ කරා එනවා නවනමානයි. උඹ කරා එනවා පුතේ. ඒ නිසා උඹ සැනසෙල්ලේ ඉඳපන්. ජීවමාන දරුවෙකු සමග දොඩමළු වෙන්නට හිටපු තාත්තා මළගිය දරුවෙකු සමග දොඩමළු වීමට සිදුවීම මොනතරම් නම් පීතෘත්වයේ අවාසන සංසිද්ධියක්ද? ඒක පියෙකුට දරාගත හැකි සංසිද්ධියක්ද? කිසිසේත්ම දරාගත නොහැකි. ඒ දරාගත නොහැකි වූ සිතුවිල්ල දරාගන්න ඔහු විසින්ම යොදා ගන්න ලබන උපක්‍රමයක්. දැන් ඒවි පුතේ හඳහාමි උඹ සොයාගෙන ඒවි. සුබදහමේ ආරක්ෂාව ඔබට ලැබේවි. හැබැයි හඳහාමි බලාගෙන හිටියේ උඹ ඉපදුනාට පස්සේ අපිත් එක්ක ජීවත් වෙනකොට කිරි පැණි අරගෙන එන්න. ඒ වුණාට අද උඹට හඳහාමි කිරි පැණි අරන් ඉන්නේ නෑ. අද ඉන්නේ කඳුළු අරගෙන. ඒ මන්ද උඹේ විප්‍රයෝගයේ පිළිබඳ මගේ දිනෙතේ රෝරා වැටෙන කඳුළුත් මවගේ හදවතේ නිරන්තරව නික්ම යන සුසුම්ද කඳුලක් බවට පත් වෙලා හදට සෝපාදාම පවා කම්පිතයි. ඒ අතිශය ප්‍රකම්පිත වූ සෝපාදාම එනවා ඔබ සමග. උඹේ තනියට එනවා මගේ පුතේ. මට අම්මා ගැන බලන්න ඕනේ. මට උඹෙන් සමුගන්න අවසරයි මගේ පුතේ. පියෙකුගේ හදවත දයාසේන ගුණසිංහයන් කෙතරම්නම් සියුම් ලෙස ස්පර්ශයට බඳුන් කළාද? ඒ ස්පර්ශය අපිට හොඳින් දැනෙනවා. බුදුබව යනු පදවියක්. මාතෘත්වය යනුද පදවියක්. බුදු පදවිය ලබනු රිසියෙන් බෝසතාණන් වහන්සේ පාරමිතා පුරා ඇති වග අපිට මෙහි කරගත යුතු වෙනවා. පාරමිතා පුරලයි බෝසතුන් බුදු පදවියට පත් වූයේ. මව් පදවියට පත්වනු පිණිසද කාන්තාවක විසින් පාරමිතාවක් පිරිය යුතු වෙනවා. බුදු පදවියට දස පාරමිතා පූර්ණේ කරද්දී මව් පදවියට දස මාස පාරමිතාවක් පූර්ණේ කිරීමට සිද්ධ වෙනවා. මසිස් දින සති මාස ගණන් ගෙවි දස මාසයක් පුරාවටම අම්මා විසින් පිරූ පාරමිතාව තමයි මව් පදවියේ පාරමිතාව. මේ මව් පදවියේ පාරමිතාව පූර්ණය කළ අම්මා දරු ප්‍රසූතිය නම් විමුක්තිය උරුම කරගනු පිණිස කෙතරම්නම් සිහින මවන්නට ඇද්ද? කාන්තාවක් මවක් වීමට පෙර සිට මව් පදවිය පිළිබඳ සිහින මවන්නිය. ඒ මව් පදවිය තමන්ගේ කුස තුළ ගෙබක් හටගත් නිමේෂයේ සිට ඒ මව කොයිතරම්නම් පාරමිතා පුරන්නේද? මේ දරුවා පරලොව ගිය මෙලවත් පරලොවත් අතර අරගලයක දෙන අම්මාද මේ පාරමිතා නොපිරුවේද? පාරමිතාව පිරුවා. එකී පාරමිතා පිරූ ආකාරය දයාසේන ගුණසිංහයන් අපිට ඉදිරිපත් කරනවා. මෙතෙක් ලොව නොවැසුව මීරු නැල දිලිහි ලයට කැටිකොට නිදයි ඔබේ මව. පුතේ මෙතෙක් මේ ලෝක ධාතුව තුළ උපත ලැබූ දරුවන් කොපමණද? එසේ දරුවන් ප්‍රසූත කළ මව්වරු කොපමණද? ඒ සියලු මව්වරුන්ට වඩා වෙනස් ආදරණීය නැලවිලි ගීත උඹේ නමින් මව් හදවතේ ලියවිලයි තියෙන්නේ. උඹ මෙලොව ප්‍රසූත වුණාට පස්සේ ඒ මව් හදවතේ ලියවී තිබුණු ඒ නැලවිලි ගීත නුඹට ඇසෙන්නට ගායනා කරන්නට අපේක්ෂා කළ මව මාතෘත්වයේ හදවත සිවුම් ලෙස ස්පර්ශ කරන්න දයාසේන ගුණසිංහයන් දක්වන ලද නිර්මාණීය ප්‍රතිභාව අපමණය මෙපමණය කොපමණය කිව්වත් පමණ දැක්විය නොහැකි.
එතරම් ප්‍රතිභාවක් කවියා තුලින් අපිට පේනවා. ලයට කැටිකොට නිතයි ඔබේ මව අම්මා ලය තුරුළු කරගෙනයි ඉන්නේ පුතේ නැලවිලි ගීත. උඹ තුරුළට ආවට පස්සේ අම්මා ඒවා ගයන්නයි බලාපොරොත්තු වෙලා ඉන්නේ. අවදිවන ඇසිපියෙන් බිලීසුන් වන ලොවක අම්මා තාමත් ඉන්නේ සිහිසුන්ව නිර්වින්දනාත්මක තත්වයක ජීවිතයක් මරණයත් අතර පොරබැදීමක. අම්මා සූපත් වෙනවා මගේ පුතේ. අම්මා සූපත් වෙනවා. ඒ සූපත් භාවයේ ලැබුණු නිමේෂයේම අම්මා ඔබව සොයනවා නොඅනුමානයි. ඔබ සොයද්දී මට සිද්ධ වෙනවා පුතේ අම්මාට තොරතුරක් කියන්න. ඒ තොරතුර කියන්න සිදුවන නිමේෂයේ බිඳී සුන්වන අවදිවන ඇසිපියෙන් බිඳී සුන්වන ලොවක ඒ ඇසිපියේ ඇරෙමු නිමේෂයේ අම්මාගේ බලාපොරොත්තුවක් සුන්වී යනවා. තමන්ගේ වැදූ තමන්ගේ කුසින් වැදූ දරුවෙකු තමන්ගේ ඇහැටවත් දකින්නට අවස්ථාව නොලැබෙන කලක මවකගේ හදවතේ ඇතිවී හැකි සංවේගකර තත්වය රසික අපිට නොදැනුණාද? අපි සහෝදරයෝ අපිට දැනෙනවා, අපිට හැඟෙනවා. බිහිනෝ හෙට දවස ඇය නොදත් රහස දැන කාලයේ ගැබතුලේ ඉකිමිදී කම්පාව. උඹේ අම්මා කම්පා වෙලම පුතේ මහා විනාශයක් සිද්ධ වෙයි. තාත්තා සාගරයක් වගේ ගැඹුරුයි. අම්මා ගඟක් වගේ ගලයි. තාත්තා සාගරයක් වගේ දරාගත්තාට අම්මා ගඟක් වගේ පිටාර ගලයි. දරුවාගේ වෙන්වීම පිළිබඳ මවකගේ හදවතේ කම්පිත භාවය දයාසේන ගුණසිංහයන් අපුරු බවට පත් කළ ආකාරය මොනතරම්නම් මනරම්ද? මවකට දාව උපත ලැබූ අපි, පියෙකුට ජාතකව උපත ලැබූ අපි මේ සෝචනීය තත්ත්වයේ කෙතරම්නම් අපිට ගෝචර කරගත හැකි වෙනවාද? අපහසුවකින් තොරව මේ ගෝචර කර ගැනීමට දයාසේන ගුණසිංහයන් ලබා දෙනවද? උත්තරීතරම දායකත්වය අතිවිශිෂ්ටයි. අපේ හදවතේ රස කලස පිරී යන ගානයි. සෝකී හැඟීම හදවත පිරෙන්නට අපේ හදවතේ ලැබුම්ගෙන ඇති බව පැහැදිලි. දසය කඩ මසක් රැකි දසය කඩ මසක් මාස 10කට එකක් අඩුවෙන් දස මාසයේ කියන අදහසට එක මාසයක් අඩුවෙන් තමයි උඹ උපත ලැබුවේ. මාස 9කින් උඹ උපත ලැබුවේ. දසේ කඩ මසක් ඈරකි සෙනෙහසේ නිදානය. එදා බෝසතාණන් වහන්සේ දසපාරමිතා පූර්ණය කරලා දහම් නිදානයක් ගොඩනගා ගනු ලැබුවා. නොබේ මව දස එකඩ මසක් පාරමිතා පුරා සෙනෙහසේ නිදානයක් ගොඩනගා ගනු ලැබුවා. ඒ සෙනෙහසේ නිදානය අදට නිදාන්ගත කරන්න සිදු වේවි. වෙස්මෝන තුලට වූ බහිරවයින්, වෙස්මෝන තුලට වූ බහිරවයින් නොහුරු බස් තෙපලමින් වටවෙමින් අනුමියන්. මේ කිරි කැටියා බහිරවයාගෙන ගියාද? බහිරවයා කියන කාරණාව අපි ගැමි සංස්කෘතිය අපිට බද්ධ වෙච්ච කාරණාවක්. සමහර දෙයක් තියෙනවා අපි කොහේ හරි තිබ්බ තැනක් අමතක වෙලා හොයලා යනකොට අපි කියන බහිරවයා ගිනිච්චාවත්ද කියලා. අම්මගේ දරු ගැටි තැන්පත්ව පැවතියා වූ දවසෙනිත්තා බහිරවයින් අරගෙන ගියාද? ව්‍යංගයාර්ථවත් බස්වාහනක් භාවිතා කරන දයාසේන ගුණසිංහයන් මේ බහිරවයින් කීවේ කාටද? වෙස්මෝන පැලඳගෙන සිටියේ කවුරුද? දරු ප්‍රසූතිය උදෙසා, දරු ප්‍රසූතිය සඳහා දායකත්වය වෙන වෛද්‍යවරුන් වේද? ඔවුන් නොයේක ආකාරයේ පළඳනාවන් පැලඳගෙන සිටියේ. මොහොන ආවරණ ඒවා මුසු කරමින් කවියා අපට කියනවා වෙස්මෝන පැලඳගෙන සිටියා. වෙස්මෝන පැලඳගෙන ආමිය වෛද්‍යවරුන් බහිරවයින් වගේ මන්ද
ජීවත් කරවී හැකි දරුවෙකු මේ මිනිසුන් අතින් මිය ගියාද කියන සැකය අපේ හදවත තුළ ඇති වෙනවා. කොරෝනා වෛරසයේ පවතින වර්තමාන සමාජ ක්‍රමය තුළ අපි වෛද්‍යවරයෙක් පිළිබඳව බිඳු මාත්‍රයක් වැරදි වැටහීමක් ඇති කරගන්නට කැමති නැහැ. වෛද්‍යවරු දෙවිවරු වගේ තමයි. එහෙත් මේ විවිධ වූද විෂම වූද සමාජ ක්‍රමය තුළ ජීවිකාව ගත කරන ඇතැම් මිනිසුන් අතින් අතපසු වීම සිද්ධ වෙනවා. නොසලකා හැරීම සිදු වෙනවා. ඒ අතපසු වීමක් දමය කවියා කියන්නේ බඳු ආකාර දෙයක්. වෛද්‍යවරුන්ගේ අතපසු වීමක් නිසා ජීවතුන් අතරට එන්න ඕනේ දරුවා මියදිලා. මම තුරුලට එන්නට පාරමිතා පිරු කිරි කැටියා මරු තුරුලට ගෙන ගියා. බහිරවීන් ගෙන ගියා. ව්‍යංගය අර්ථවත් පස්වරක් කිනවා. නොහුරු බස් තෙපලමින් බටහිර වෛද්‍ය විද්‍යාව හදෑරු වෛද්‍යවරුන් තම තමන්ගේ ව්‍යවහාරය සඳහා භාවිතා කරනු ලබන්නේ ඉංග්‍රීසි භාෂාව. මේ දරු ප්‍රසූතිය සිදුවෙන අවස්ථාවේ දරු ප්‍රසූතිය සිදුවෙන ප්‍රසූතිකාගාරයේ ජීවිකා ගත කරන තාත්තාට ඔවුන්ගේ භාෂාව නුහුරු බසක්. තම පියා බලා සිටියදී මෙම සිද්ධිය සිද්ධ වෙන්නේ. පියා බලා සිටියදී සිද්ධ වෙන්නේ නොහුරු බස් තෙපලමින් වට වෙමින් අඳු නියම්. මේක සත්කම් සඳහා භාවිතා කරන උපකරණ තාත්තට දෙන්නේ අඳු නියම් විදිහට. ඒ මන්දයක් තාත්තාට සතුටු වෙන්න යමක් මෙහි ඉතුරු වූයේ නෑ. ඉතුරු නොවූ නිසා එයා ඒවට කියන්නේ අඳු නියම් කියලා. ඒවා අවිධිමත් ලෙස භාවිතා කරලා මව්තුරුලට එන්න කිපු දරුවෙක් මරුතුරුලට තල්ලු කළ බහිරවෙයි වෙස්මෝණු පැළඳ ගන්නාලද බහිරවෙයි. වෛද්‍යවරුන්ගේ වැරදීමක් යැයි මේ තාත්තා ඒ නියත පසින් කියා සිටිනවා. බලා සිටියෙමි කොනක මේ දරුවගේ තාත්තා ගැන සැකහැවා. හැබැයි මේ තාත්තා දන්න වෛද්‍ය විද්‍යාවක් නැහැ. ඒත් මේ තාත්තට සැක සංකාවක් ඇති වෙනවා. මේ දරුවෝ ප්‍රසූතිය උදෙසා සහාය ලබා දෙන වෛද්‍යවරුන්ගේ සහාය නිසි ආකාරයෙන් නොලැබෙනකොට මේ තාත්තගේ හදවතේ රිද්මය වෙනස් වුණා. ප්‍රකම්පිත හැඟීමක් හදවතේ ඇති වුණා. මගේ බිරිඳට අවඩක් සිද්ධ වේවිද? දරුවට අවඩක් සිද්ධ වේවිද? හදවත ඇතුලේ නොයේක විද ආකාරයේ ප්‍රකම්පිත හැඟීමක් ඇති වුණා. ඒත් කාට කියන්නද? මෙම ස්ථානයේ බලදරයින් මෙම ස්ථානයේ නිලධරයින් බාරකරුවා තමන් වුවද තමාට බාර දෙනුටින් තමා බාරකරුවෙක් නොවේ. ඔවුන් සමග වාද විවාද කිරීමට තර්ක විතර්ක කිරීමට තමා සතු ඥානය කුමක්ද? අන්තසරණ භාවයට පත්වුණු පියා තම බිරිඳට රිදෙන තෙක් තම දරුවාට රිදෙන තෙක් බලා සිටින්නට සිදුවීම කෙතරම් නම් අනුවේදනීයද? තමා දරුවන්ට රිදවෙන තෙක් බලා ඉන්නා වූ පියවරු කවුද? එහෙත් මේ පියාට බලා සිටින්න සිදු වුණා මන්දයක්. තමා එතන එක් පුද්ගලයෙක් විනා වඩෝත්තර කරුවෙක් නෙවෙයි. නිහඬවම බලාගෙන හිටියා. නිහඬව බලා සිටීම පිළිබඳ මේ තාත්තගේ හදවතේ බුරුබුරා මා පශ්චාත්තාපයක් වෙන නගිනවා. මොකද මේ පශ්චාත්තාපේ? අනේ මට මගේ දරුවා බේරගන්න තිබුණා නේද? මම ඒ ගැන කතා කරන්න තිබුණා නේද? ආදී වශයෙන් පශ්චාත්තාපේ අඳෝනාව තාත්තගේ හදවතින් බුරුබුරා ඉස්මතු වෙනවා. පීත්‍රෝගේ පශ්චාත්තාපයේ කවියා මෙහෙම කියනවා. එයාට ඉන්න උනා ගොළු වී අසරණ වෙලා. තොරමඩු වෙන්න තමන් දන්නා වූ ශිල්පයක් තාක්ෂණයක් නෑ. ශිල්පයක් තාක්ෂණයක් නොමැති නිසා ගොළුවෙකුසේ රැඳී සිටීමට තාත්තාට සිදු වුණා. දරුවෙකු බලා සිටියේදී මිය යාමකට බඳුන් වෙච්ච අවස්ථාවක තාත්තා කෙනෙකුගේ හදවතේ ඇති සංවේග කර හැඟීම කොයිතරම්නම් ප්‍රබලයි දරුවනේ. එකී ප්‍රබල සංවේගී කර තත්ත්වයක් රසිකත්වයට ගෝචර කරන්න දයාසේන ගුණසිංහයන් දැක්වූ නිර්මාණ ප්‍රතිභාව කොයිතරම් විශිෂ්ටයි දරුවනේ. අපේ හදවත දැන් රස සාගරයක් බවට පත් වෙලා.
දැන් ඉන්නේ තාත්තා සොහොන් දිවි. සියලු බලාපොරොත්තු සුන් වෙලා අනාගතේ තමන්ට පුතෙක් නම් පුතු රජ කරවීමට හිතුව තාත්තා, දියණියක් නම් රජිනක් කරවීමට හිතුව තාත්තා, ඒ රජිනක් වෙන්න උපන් දූසිඟිත්තිය මිහිදන් කරන්නයි සැලසෙන්නේ. මිහිදන් කිරීමට සොහොන් බිමට ගිය මේ තාත්තා දරුවා වල ඇතුළට තැන්පත් කරලා උඩ ඉඳලා පස් පිටලේ ඇද දමනවා. මේක අපේ ජීවිතයේ අතිශයම හොරු පුරුදු අත්දැකීමක්. පස් පිටලේ දානවා. ඒ පස් පිටලේ දාන ඉන්නකොට තාත්තට බලන් ඉන්න බෑ. එක දවසකදී තමන්ගේ වෛද්‍යවරු තමන්ගේ දරුවාට රිදවන තෙක් බලන් හිටපු තාත්තා මේ විදිහට නම් බලන් ඉන්න බෑ. ඒ නිසා තාත්තා කතා කරනවා සෙනෙන් තවසමින්. ඔච්චර හයිය වැඩි, ඔච්චර වේගය වැඩි, ලොකු පස් පිටලි දාන්න එපා, ඩොක් ගාලා අතාරින්න එපා. පස් පිටලි පෙරලන්න මවගේ ඇකේ පහස නොදත් දැරියේ කිසිඟදී. තාත්තා කියනවා අම්මගේ පහස ලැබුණු නෙත් දරුවෙක්, මව්තුරුලේ හිටපු නෙත් දරුවෙක්, අනේ හිමින් දාන්න දරුවට විදේවි. මිය ගිය දරුවාට තාත්තා මෙතරම් ආදරණීය නම් ජීවිතුන් අතර හිටියා නම් මේ තාත්තා මොන තරම් ආදරණීය පියෙක් බවට පත් වෙන්නේ. මලවුන්ට ආදරය කළ හැක්කේ කාටද? මලවුන්ට වුවද ආදරය කළ හැකි මිනිසුන් අම්මා සහ තාත්තා. මේ තාත්තා අර පස් පිටලි අතහරින විට යෝජනා කරනවා නිමින් දාන්න. අම්මගේ සෙනෙහස ලබමුණති දෝසිඟිත්තියක් විදේවි මගේ දරුවට. තාත්තා කෙනෙකුගේ චෛතසික ස්වභාවය දයාසීන ගුණසිංහයන් කොයිතරම් අපූර්වත්වයෙන් යුක්තව විවරණය කළාද. කිරිගානට පොත් හෙළන අඳුරු සෙවෙනලි අතර නොහුරු නොපුරු දුලොවක සැකෙන්න දියණියනි. මවගේ ඇකයේ, පියාගේ ඇකයේ, මව්පියන්ගේ දෑලේ සතරපවා ගන්නට හිටපු දූසිඟිත්තිය අද කොතැනද? මව් කුසෙන් මව් තුරුලට එන්න බලාපොරොත්තුව සිටි දියණිය මව් කුසෙන් මරු තුරුලින් මිහිකත් මවගේ තුරුලටත් ගොස් හමාරයි. සංවේග කර හැඟීමක් රසිකත්වය වෙත ගෝචර කරගන්න කවියා සමත් වෙනවා. තාත්තාට වෙන්ම යන්න සිද්ධ වෙනවා. සිතින් නොසිතින් යන ගමනක් තාත්තා යන්නේ ලෑස්ති. තාත්තා කියනවා මොහොතකින් සඳයේවි තනියට රන් ඇටියක කඳුළු පොරවාගෙන ඒවි. උඹේ වෙන්වීම පිළිබඳ මම විතරක් නෙවෙයි පුතේ සබාදානද ප්‍රකම්පිතයි. පීතෘපේ ප්‍රකම්පිත මනෝභාවයක් සියුම් ලෙස ස්පර්ශ කරලා ඒවා පත්තිරු මත සනිටුමන් කරලා ඒවා රසිකත්වයේ හදවතුළු නොදැන් කිරීම දක්වා නිර්මාණ කරුවා ගෙනෙන ලද නිර්මාණයේ වෑයම මොනතරම් ප්‍රශස්තයිද. හද පිරෙන්න රසයක් අපේ සිත් තුළ තියෙනවා. හද පිරෙන්න රසයක් අපිට තියෙනවා. තිගැස්මක් අපේ හිතේ තිබිලා තියෙනවා. ඒක ගොරතර තිගැස්මක්. ඒකට අපි කියනවා රසය කියලා. අපේ හදවතේ ඇතිවිය තිගැස්ම ආందోලනාත්මක සිතුවිලි. ඒක තමයි රසය කියලා කියන්නේ. එහෙමනම් දයාසීන ගුණසිංහයන් පියෙකුගේ ප්‍රකම්පිත වූ සිතුවිලි පත්තිරු මත සනිටුමන් කරලා පියෙකුගේ හද ගැහෙන රාව රසිකත්වයට ප්‍රතිරාව කරලා පීතෘතේ සැබෑම දිග පහළ උස මහත පරිමාව ඝනත්වය සියල්ල එක ලෙස පසක් කරගන්නට රසිකත්වයට ලබා දෙන්නද දායකත්වයේ අපමණයයි මෙපමණයයි කෙසේ පමණ දැක්විය හැකිද? එහි පමණ කීමට තරම් අපි පොහොසත්තු නොවෙමු. අපි එතරම් පොහොසත් අය නොවේ. මෙන්න මේ රස ගෝචර කරගන්නා ලද රස කලස අපි දැන් ලියන්න ඕනේ විභාගයේදී විශ්වාස කරන්න. මම මේ කතා කරන්නේ ඔබේ විභාගයේදී ලැබෙන කවිය කියලා. විශ්වාස කරන්න ඒ කවිය රසවින්දනාත්මකව ලියන්නට අපිට ඕනේ. පළමු ඡේදය ගැන අපි කතා කළා. දෙවෙනි ඡේදයේදී පුතේ මේ කාව්‍ය නිර්මාණ ඛණ්ඩයක් ඔබ ගන්න.
අරගෙන ඒක රස විඳින්න. දැන් මම ඔබට නොඒක ආකාරයේ එකතු කළේ කරුණු, ඒ වගේ ඔබේ හිතට එන කරුණු එකතු කරගෙන එක කවියක් අරගෙන ඊළඟ ඡේදයේ රස විඳින කරන්න. ඊ තුන්වෙනි ඡේදයක් නිදසුන් ඛණ්ඩයක් ගන්න හොඳම නිදසුන් ඛණ්ඩය. ඔබට හොඳට රස විඳිය හැකි, හොඳට තර්ක විතර්ක කළ හැකි නිදසුන් ඛණ්ඩයක් ඔබ උකටගෙන ඒකත් රස විඳින්න. හතරවෙනි ඡේදයට අපි නිදසුන් ඛණ්ඩයක් ගන්න ඕනේ. අරගෙන ඒක කෙටියෙන් රස විඳින්න ඕනේ. ඒ කෙටියෙන් රස විඳින්නේ රස අඩු නිසාද නැහැ. රස කොතරම් තිබුණත් අපිට ඒ ඡේදයේදී කෙටියෙන් රස විඳීමට සිද්ධ වෙනවා. ඒ ඇයි? ඒකෙදි පුතේ සිද්ධ වෙනවා මෙන්න මේ වැඩේ කරන්න අපිට. කාව්‍ය උපක්‍රමය භාවිතා කරන සිද්ධ වෙනවා. කවියාසකේ නිර්මාණයේ චින්තාව ඉෂ්ට සිද්ධ කර ගැනීම උදෙසා මොනවද භාවිතා කරන ලද උපක්‍රම අතර අපි ඉස්සරෝම බලනවා කවියා භාවිතා කළ ආකෘතිය කුමක්ද කියලා. කවියගේ කාව්‍ය ආකෘතිය කවියේ සාර්ථකත්වයට හේතු පාදක වන බව මතක තියාගන්න. මිනිසාට අභ්‍යන්තර ආත්මයක් මෙන්ම බාහිර කයක්ද ඇත්තාසේ කවියකට කාව්‍ය චින්තාවක් මෙන්ම ආකෘතියක් තියෙනවා. කාව්‍ය චින්තාවට ගැළපෙන ආකෘතියක් උපයෝග කරගන්නට ඕනේ. දයාසේන ගුණසිංහයන් මේ කිව්වේ අම්මා කෙනෙකුගේ විලාපයක් නෙවෙයි. අම්මා කෙනෙකුගේ විලාපයක් නම් පුතේ, අම්මා කෙනෙකුගේ විලාපය අම්මට හිත ඇතුලේ තියාගන්න බෑ. ඒ නිසා අම්මගේ විලාපේ කෑ ගහලා ඉදිරිපත් කරනවා. අම්මා කෙනෙකුගේ විලාපයක් වුණා නම් මේක හොඳම ආකෘතිය සිව්පද. මේක තාත්තා කෙනෙකුගේ විලාපයක්. තාත්තලා විලාප නගන්නේ නෑ. හදවත තුල ඉර කරගෙන ඇහැට එන හැම කඳුලක්ම ආපස්සට හරවගෙන තමන්ගේ හදවතින් නැගෙන සුසුම ඉර කරගෙන ජීවිකාව ගත කරන මිනිස්සු. ඒක නිහඬව දරා ගන්න අය, නිහඬව දරා ගන්න බව ඔප්පු කරන පුතේ භාවිතා කළ නිසදස් ආකෘතිය අතිශයින් උචිතයි. අම්මා කෙනෙකු නම් සිව්පද ආකෘතිය, තාත්තා කෙනෙකු නිසදස් ආකෘතිය අතිශයින්ම ගෝචරයි, වැදගත්, ගැළපෙන. කාව්‍ය ආකෘතියේ බඳු ආකාරයෙන් කතා කරන අපි භාෂාව ගැන කතා කරන්නට ඕන. කවියාමේ නිර්මාණයේ චින්තාව ඉදු කරගෙන තව උපයෝග කරගත කාව්‍ය උපක්‍රම අතර භාෂාව මොන වගේ එකක්ද? අපි දන්නවා සංගීතඥයා සප්තස්වර භාවිතා කොටගෙන තමන්ගේ නිර්මාණයේ චින්තාව පළ කරනවා. සංගීතඥයා සප්තස්වර වලින් නිර්මාණ චින්තාව පළ කරන්නාසේ කාව්‍ය නිර්මාණකරුවා සොකී නිර්මාණ චින්තාව පළ කරන මාන්ති භාෂාව. ඒ යුගයට, වස්තු විශේෂයට, කතකයාට ගැලපෙන්නට ඕනේ. යුගයට, වස්තු විශේෂයට, කතකයාට ගැලපෙන්නට ඕනේ. දයාසේන ගුණසිංහයන් උපයෝගී කරගන්න අද පස්වහර යුගයට, වස්තු විශේෂයට, කතකයාට අතිශයින්ම ගෝචරයි. නිසිදස් කවි කියලා කියන්නේ පුතේ ශබ්ද රසය උත්පාදනය කරන කවි විශේෂයක් නෙවෙයි. අර්ථ රසයේ ප්‍රමුඛතාව ලබා දෙන කවි විශේෂයක්. එහෙත් දයාසේන ගුණසිංහයන් මේ නිර්මාණ ඛණ්ඩය තුල අනුප්‍රාසවත් භාෂාවක් භාවිතා කළා. ධ්වනිපූර්ණ භාෂාවක් භාවිතා කළා. රස වැහෙන භාෂාවක් භාවිතා කළා. ලයට කැටිකොට නිදයි ඔබේ මව. ලයට කැටිකොට ලස්සන අනුප්‍රාසයක් තියෙනවා. රාග ප්‍රතිරාග වෙනවා. අවදිවන ඇසිපියෙන් අනුප්‍රාසාත්මක පද භාවිතා කරලා තියෙනවා. දසයකට මසක් රැකි අනුප්‍රාසවත් භාෂාවක් භාවිතා කරලා තියෙනවා. නොහොරු බස් තෙපලමින් අනුප්‍රාසය, සෙමින් තවසමින් අනුප්‍රාසවත් භාවිතය. අඳුරු සෙවණැලි අතර අනුප්‍රාසවත් පද භාවිතේ සිද්ධ කරනවා. විතරක් නෙවෙයි, ධ්වනිපූර්ණ භාෂාවක්, අර්ථ දෙකක් එකතු කරන භාෂාවක් ඉදිරිපත් කරනවා. මොනවද මේ? වෙස් මොහොන තුලට වූ බහිරවේ නොහුරු බස් තෙපලමින්. වෙස් මොහොන වෛද්‍යවරුන්ගේ නොයේක ආකාරය ආවරණ සහ පළඳන බහිරවින් ජීවිතය උදරගත් නිසා නොහොරු බස ඉංග්‍රීසිය.
කවියා ව්‍යංග්‍යපූර්ණ වස්වහනක් භාවිතා කරනවා. එහෙනම් සරල භාෂාවක් භාවිතා කරනවා තියෙනවා. ව්‍යංග්‍යාත්මක පසක් භාවිතා කරලා තියෙනවා. අනුප්‍රාසවත් පදයක් භාවිතයක් කවියාකින් සිද්ධ වෙලා තියෙනවා. එහෙනම් භාෂා භාවිතය අපූර්වත යුක්ත අපිට පැහැදිලි වෙනවා. නිසිතස් කාව්‍ය නිර්මාණ කරුවා කාව්‍ය අලංකාර භාවිතයේදී ප්‍රමුඛතාවයක් ලබා දෙන කාව්‍ය අලංකාරය තමයි පුතේ රූපකාලංකාරය. දයාසිරි ගුණසිංහ සොකින් නිර්මාණීය අරමුණ ඉෂ්ට සිද්ධ කර ගැනීම සඳහා රූපකාලංකාර භාවිතා කරලා තියෙනවා. රූපකාලංකාර තුලින් කාව්‍ය රසෙ කොච්චරනම් ඉහළට ගියාද? රන් තැටිය රූපකයක්, රන් තැටිය රූපකයක්. ඒ වගේම කාලයේ ගැබ, කාලයේ නැමැති ගැබ, සෙනෙහසේ නිදානය, සෙනෙහස නම් වූ නිදානය, විස්මෝන තුලට වූ බහිරවෙයි රූපකාලංකාර කවිය භාවිතා කරනවා. කාව්‍ය රසය වඩාත්ම වැඩි වෙන්නට හේතු සාධක වෙන්නට මේ රූපකාලංකාර භාවිතා කරනවා. කාව්‍ය නිර්මාණයේ තේමාව රන් කැටියක කඳුළු සංකේතයක්. මේ රන් දැටිය නම් දියණියයි, කඳුළු නම් විප්‍රයෝගයයි. රන් දැටියක කඳුළු කියන්නේ දියණිය රන් දැටියක්සේ වටිනාකමක් වූද දෙන් ඈ වෙනුවෙන් ඉතිරි වී ඇත්තේ කඳුළු. එහෙනම් කාව්‍ය අලංකාර කවියා භාවිතා කරලා තියෙනවා. මොන රසයද මේකින් ඉස්මතු වෙන්නේ? කාව්‍ය නිර්මාණය ආරම්භයේ සිට මා පමණේ කියන තැන සිට මොහොතකින් සඳේදී තනියට කියන තැන දක්වාම කරුණා රසය පිරීලා සෝකී හැඟීමක් හදවත තුළ හිර වෙන තරමට පිරීලා කරුණා රසයෙන් යුක්තයි. මේකේ සමහර තැනකදී භයානක රසය ඉස්මතු වෙනවා. විස්මෝහන තුළට වූ බහිරවී නුහුරු පස් දෙපළමින් වට වෙමින් අනුනියම් භයානක රසයක් මේ කාව්‍ය නිර්මාණය තුළින් එකතු කරන්න කවියා උත්සාහ කරලා තියෙනවා. එහෙනම් මේ කාව්‍ය නිර්මාණයේ අරමුණ පියෙකුගේ හදගෙනලාවේ ප්‍රතිරාම කිරීම. එහෙමනම් දයාසිරි ගුණසිංහයන් මේ කාව්‍ය නිර්මාණය තමන්ගේ අරමුණ ඉෂ්ට කරගෙන තියෙනවා. එහෙනම් සාර්ථකයි. අවසාන ඡේදයේදී අපි මේ සියලු කාරණා සම්පීඩනය කරමින් කියනවා දයාසිරි ගුණසිංහයන් පීතෘත්වයේ හදගෙබ විවරණය කිරීමට ගන්නාද නිර්මාණ වෑයම අතිශයින් සාර්ථක වූ නිර්මාණයක් වශයෙන් අගය කළ හැකි කියලා අපි අපේ පිළිතුර නිමා කරනවා. එහෙමනම් අපි මේ පිළිතුර නිවීමේදී ඡේද පහක් ගත්ත බව මතක තියාගන්න. පළවෙනි ඡේදයට දාන්න ඕනේ කර්ම, දෙවෙනි ඡේදයේ දිසුන් ඛණ්ඩයක් කරගෙන රස විඳින එක, තුන්වෙනි ඡේදයේ දිසුන් ඛණ්ඩයක් කරගෙන රස විඳින එක, හතරවෙනි ඡේදයේ දිසුන් ඛණ්ඩයක් කෙටියෙන් රස විඳින එක. ඊට පස්සේ මේ ඡේදෙම දාන්න ඕනේ ඒකාලි උපක්‍රම. අවසාන ඡේදය අපි කියනවා සාර්ථකයිද අසාර්ථකයිද කියලා. මෙන්න මේ වගේ කරුණු ස්වල්පයක් අපිට එකතු කරලා අපිට මේ කාව්‍ය නිර්මාණය හොඳ රසවින්දනයක් කරාගෙන යන්නට හැකියාව තියෙනවා. ඔබ මේ ප්‍රතිගත කිරීම නැවත නැවත අසන්න. අහලා මා විසින් භාවිතා කළ භාෂාමය අවස්ථා උපයෝගී කරගන්න. ඒවා ලිඛිත භාෂාවට පරිවර්තනය කරගන්න. ඔබේ ප්‍රතිභාවත් ඔබට උගන්වන ඇති අවශේෂ ගුරුවරුන්ගේ දක්ෂතාවද කුසලතාවද එකතු කරගෙන මේක සාර්ථක නිර්මාණයක් කරලා විභාගයේ විශිෂ්ටතම ලකුණ හිමි කරගන්නා කෙනා ඔබ බවට පත් වෙන්නේ. ඒ සඳහා ඔබට විශ්ව ශක්තිය, චිත්ත ශක්තිය ලැබේවයි කියලා